අඩු වයසින් දිවි ගමනින් සමුගත් අපේ කලාකරුව හත් දෙනෙක්. කෙනෙක් අඩු වයසින් මැරෙනවා කියන්නේ ළඟමින් ඉන්නයට දරා ගන්න බැරි දුකක් ඉතුරු කරන දෙයක්. ඒ වගේම තරුවක් අඩු වයසින් නිවි යනවා කියන්නේ ඊටත් වඩා රටේ මිනිස්සුන්ට හිතට දැනෙන දුකක්. තරුවක් කියලා කිව්වේ අහස තරුවක් ගැන නම් නෙමෙයි. කලාතරු ගැන. හරි. ලයිෆ් යද්දී අපි කතා කරන්න යන්නේ අඩු වයසින් මෙලොවින් සමුගත් ලාංකික තරු කිහිපයක් ගැන. රමණි බර්තරමියුස් මේ මරණය ගැන කතා කරන නම් ඔබව අපිට එක්කන් යන්න වෙනවා 1987 අවුරුද්දට. රමණි කියන්නේ 1985 වෙනි අවුරුද්දේ ලංකාවේ රූ රැජින. 1987 වෙනකොට ඇගේ වයස අවුරුදු 21යි. එවකට රමණිගේ පෙම්වතා වෙලා හිටියේ ජනප්‍රිය නළු කමල් අද්දර ආරච්චි. කමල් ඈ සමග බහින් බස් වීමක් ඇති කරගත් බවත් පසු කෝපෙන් වාහනේ ලවාගෙන එතනින් පිටව යන්න හදද්දී ඒ වළක්වන්නට රමණිගේ වාහනයට පැන්න බවත් වාර්තා වුණා. හිසට සිද්ධ වුණු බරපතල හානියක් තමයි ඇගේ මරණය වුණා කියලා කියන්නේ. උසාවියේ නිර්දෝෂී වෙලා තිබුණත් එකල මේ මරණයට බොහෝ දෙනා කමල්ට ඇඟිලි දික් කරන්නට වුණා. සාගරිකා ගෝමස්. සාගරිකා ගෝමස් කියන්නේ අදටත් දේශපාලන වේදිකාවලදී ඔබ අපට අහන්නට ලැබෙන නමක්. කවුද ඇය? ඇය ගුවන් විදුලි හරහා ප්‍රකට වූ කලාකාරිනියක්. ගුවන් විදුලි නාට්‍යවලට තම සුන්දර හඬ දායකත්වයේ දුන්නියක්. දක්ෂ නිවේදිකාවක්. ඒ වගේම නර්තන ශිල්පිනියක්. සාගරිකාගේ ඝාතනය පිළිබඳ චෝදනාව යන්නේ දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයට. ඝාතනයට හේතුව සාගරිකා රාජ්‍ය මාධ්‍යක සේවය කිරීම. මිය යන විට ඇගේ වයස අවුරුදු 27යි. එය මිය යන්නේ 1989 සැප්තැම්බර් 13 වෙනිදා. ඉන්දික ගිනිගේ. ඉන්දික ගිනිගේ කියන්නේ කාලයක් ලංකාවේ තරුණියන්ගේ සිහින කුමාරයා. ඔහු නළුවෙක් වගේම ගායකයෙක්. එහෙම වුණත් කාලෙක ඉඳලා ඔහු ගැන කිසිම කතාවක් නැති වෙනවා. එකපාරටම ඔහු ගැන කතා වෙන්න ගන්නෙ 2018 ජූලි 24 වෙනිදා සිද්ධ වෙන ඔහුගේ මරණයත් එක්කයි. මිය යන විට ඔහුගේ වයස අවුරුදු 37ක් වුණා. ඒ වගේම ඔහු එක් දරුපියෙක්. ඖෂධ මාත්‍රාවක් අධික ලෙස ලබා ගැනීමෙන් ඔහුගේ මරණය සිද්ධ වුණා කියලයි කියවුනේ. ග්‍රැන්විල් රොඩ්‍රිගෝ. ග්‍රැන්විල් අපාත්‍රීන් සමුගන්නේ 1999 අවුරුද්දේ ජනවාරි 14 වෙනිදායි. කවුද මේ ග්‍රැන්විල්? අද තරුණ පරම්පරාවට දැනගන්න ඔහු ගැන මෙහෙම කියන්න. ග්‍රැන්විල් කියන්නේ අති දක්ෂ රංගන ශිල්පියෙක්. සරත් චන්ද්‍රයාගේ සියලුම නාට්‍යවලත් පුරන්නප්පු, හංසවිලක්, කැඩපත ඡායා වගේ චිත්‍රපටිවලට ඔහුත් රඟපෑවා. ඒ වගේම ඔහු ගායකයෙක්. මරමර ඔටා දමඤ්ඤා, චන්දන මල්දම් වගේ ගීත ඔහුගේ. ඉතින් මේ දක්ෂ කලාකරුවා වයස අවුරුදු 40ේදී අපාතුරින් සමුගෙන යන්නම යනවා. රියානතුරකට ලක්විමින් දසුන් නිශාන්. මෑතකදී මියගිය ලාංකීය තරුණ නළුවෙක් තමයි දසුන් නිශාන් කියන්නේ. දසුන් ඔහුගේ සමකාලික පරම්පරාවේ නළුවන්ගෙන් වෙන් වෙලා ඉහළට ආවේ ඔහුගේ රූපයේ තිබුණු ආකර්ෂණීය බවත් ඔහුගේ රඟපෑමේ ප්‍රතිභාවින්දද කියලාත් පැහැදිලිව කියන්න පුළුවන්. ඒත් දසුන් හදිසියෙම මේ ලෝකෙන් යන්න තීරණය කරනවා. ඒ 2017 සැප්තැම්බර් 25 වෙනිදා සියදිවි නසා ගැනීමකින්. මව, බිරිඳ, පෙම්වතිය කියන සාධක තුන අතර හිර වෙලා හිටපු දසුන් මේ තීරණය ගන්න බලපෑවේ ඕනුවන් අතර තිබූ ගැටණ කියලයි සඳහන් වුනේ. කොහොම වුණත් නිරපරාදේ වටිනා ජීවිතයක් අහිමි වුණා. තරිඳු විජේසිංහ. තරිඳු විජේසිංහ කියන්නේ තමන්ගේ මාවත හදාගනිමින් සිටි තරුණ රංගන ශිල්පියෙක්. වයස අවුරුදු 27යි. චතුර්ය, සුදුසේල, කුළුළු පිහාටු වගේ ටෙලි නාට්‍යවලට ඔහු සිය රංගන දායකත්වය ලබා දී තිබුණා. සුන්දර හිනාවක් සංගවාගෙන හිටපු, ප්‍රශ්න ගොඩාක් එක්ක මැදි වෙලා හිටපු තරිඳු දියවැඩියා රෝගෙන් පුදුම විදිහට පීඩා වින්දා. දියවැඩියාවෙන් බොහෝ ලෙස පීඩා වින්ද ඔහු 2011 අවුරුද්දේ මිය යන්නේ ඔහුගේ පෙම්වතියගේ නිවසේදීමයි. කවිෂා අයෂානි. ඇය නාවක රංගන ශිල්පිනියක් මෙන්ම නිරූපණ ශිල්පියක්. බොහෝ සෙයින් කතා බහට ලක්වුණු පියුමි හංසමාලි නම් නිරූපණ ශිල්පිනියගේ සමීප මිතුරියක්. ඇය මිය ගියේ මෝටර් රථ අනතුරකින්. ඒ 2016 ඔක්තෝබර් 16 වෙනිදා උදෑසන නුගේගොඩදී තමයි මේ අනතුර සිද්ධ වුණේ.
කළුබෝවිල ශික්ෂණ රෝහලට ඇතුළත් කිරීමෙන් පසු ඇය මිය ගියා කියලායි සඳහන් වුනේ. ඇගේ මරණයට සැක සහිතයි කියලා බොහෝ දෙනෙක් කිව්වත් ඒ රියානතුරකින් සිදු වූවක් බව පසුව සනාත වුණා. අඩු වයසින් දිවි ගමනින් සමුගත් අපේ කලාකරුව හත් දිනක් ගැන ඔගොල්ලෝ අදිගෙන ගත්තා කියලා හිතනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ බලන්න අපේ Life YouTube channel එක subscribe කරන්න.